ආයුබෝවන් කියලා පිළිගන්නවා සියලු දෙනාම තවත් අලුත්ම අලුත් වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් මං කියලා දෙන්න යන්නේ කොහොමද CapCut free use කරන්න කියලා. මේකෙන් මං කරන්නේ CapCut එක paid එක free use කරන්න නෙවෙයි, CapCut පරණ වර්ෂන් එකක් දාගෙන ඔයාලට අවශ්‍ය බේසික් එඩිටක් කරගන්න විදියට ඇප් එක සෙටප් කරගන්න විදිය. ඉතින් අපි කොහොමද කරන්න කියලා වීඩියෝ එකට ගිහින් බලමු. මේකේ කරන්නේ අපි පරණ වර්ෂන් එකක් ඩවුන්ලෝඩ් කරගන්න එක. මෙන්න මේ ඩිස්ප්ලේ එකේ පේන මෙන්න මේ වර්ෂන් එක තමයි අපි ඩවුන්ලෝඩ් කරගන්න යන්නේ. අපි මුලින්ම Chrome එකට ගිහිල්ලා ටයිප් කරමු. මං ඒක ටයිප් කරගත්තා. ඊට පස්සේ මේ එන පළවෙනි ලින්ක් එකෙන් old version of CapCut Windows කියන එකට ක්ලික් කරලා මම යනවා. ඒකට ගියපම ඔයාලට මෙහෙන් පල්ලෙහාන් පරණ වර්ෂන්ස් බලා ගන්න පුළුවන්. මං මේ පරණ වර්ෂන්ස් වලින් මෙන්න මේ වර්ෂන් එක 2024 ඔක්තෝබර් කියන එක තමයි ඩවුන්ලෝඩ් කරගන්නේ. ඒකේ පල්ලෙහාට ගියපම අපිට බලා ගන්න පුළුවන් ඩවුන්ලෝඩ් කියන බටන් එක. මෙගාබයිට් 578.7ක් මෙගාබයිට් තියෙන්නේ. ඉතින් ඔයාලට මේක ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් දැනටමත් මං ඩවුන්ලෝඩ් කරලා තියෙන හින්දා ඩවුන්ලෝඩ් කරන්න යන්නේ නෑ. මං ඔයාලට පෙන්නන්නම් ඒක කොහොමද ඩිස්ප්ලේ වෙන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ මං ඩවුන්ලෝඩ් කරගත්ත CapCut old version එක. ඉතින් මේකේ ගොඩක් ෆීචර්ස් අර තියෙන හැම ෆීචර් එකම නෑ. ඒත් අපිට අවශ්‍ය වෙන ප්‍රධාන ෆීචර්ස් ටික ඔක්කොම තියෙනවා. වීඩියෝ එකක් සාමාන්‍ය බේසික් එඩිට් එකක් ගහගන්න, බේසික් කියන්න බෑ, ඊට එහා එඩිට් එකක් ගහගන්න පුළුවන් අවශ්‍ය කරන සියලුම දේ මේ වර්ෂන් එකේ තියෙනවා. ඉතින් සල්ලි දීලා පේඩ් කරලා CapCut Pro ගන්න ඕනේ නෑ. මේ වර්ෂන් එකෙන් අපිට බේසික් වැඩ ටික කරගන්න පුළුවන්. ඇඩ්වාන්ස් වීඩියෝ එඩිටර් කෙනෙක්ට නම් මේක රෙකමන්ඩ් කරන්න බෑ. ඔයා බිගිනර් ලෙවල් හෝ එන්ට්‍රි ලෙවල් වීඩියෝ එඩිටර් කෙනෙක් නම් ඔයාට මේක යූස් කරන්න පුළුවන්. වීඩියෝ එකක් දාලා බලමු. ඉතින් ඔයාලට මේකේ ගොඩක් ට්‍රාන්සිෂන්, ඉෆෙක්ට්, ෆිල්ටර්ස් වගේ ගොඩක් දේවල් තියෙනවා. අර ප්‍රෝ එකේ තියෙන හැම එකක්ම නැති වුණාට මෙතන ගොඩාක් ට්‍රාන්සිෂන්ස්, ඉෆෙක්ට්, ෆිල්ටර්ස් බලා ගන්න පුළුවන්. ඉතින් මේවා යූස් කරන්න පුළුවන් ෆ්‍රී ඔෆ්. ඉතින් ප්‍රෝ වර්ෂන් එක තරම් වැඩ කරගන්න බැරි වුණත් ගොඩක් අපිට අවශ්‍ය කරන මේන් වැඩ මේකෙන් අපිට කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන අදට ඔබෙන් සමුගන්නවා. මම හෙලශ්‍රී ටෙක්.